අපේ අම්මා මට බැන්න ඉස්සර ඔබ පොත් කියනවා විතරයි කියවන්නේ නැහැ කියලා. ඇත්ත තමයි. මම මීට අවුරුදු 3කට විතර කලින් ඉඳන් මම ගියා මොනවටද මේ බුක් ෆෙයාර් වලට. පොත් ගන්නකොට මට දැන් සල්ලි ටිකකුත් එනවනේ අතට. හෙන ගණන් දීලා පොත් රුපියල් 25000ක් විතර 30000ක් විතර පොත් ගත්තා. ඒ කාලේ මට හෙන ගාණක් ඒක. එහෙම ගන්න දෙන මිනිස්සු කීප දෙනෙක් එක්ක විතරයි මම ආශ්‍රය කරන්නේ හින්දා. රන්දික අයියා. ඒතර ඔය එහෙම සීමා සතර දිල්ෂාන් කාලි උන් එක කතා කරත් උන් මොන හරි අලුත් දෙයක් කියනවා. ඔයාට දැන් මේ වෙලාවේ පට්ට විදිහට මොරාල් අප් වෙලා එක දවසක් උදේ ඉඳන් රෑ වෙනකම් වැඩ කරන එක නෙමෙයි තියෙන්නේ. එහෙම කරපුවාම මාර සතුටක් එනවනේ. ඊළඟ දවසේ වැඩ කරන්න හිතෙන්නේ නැහැ. ඒකට සතුටු වෙන්නේ. හරි. හරි. වැඩ කරා යන්න. වැඩ කරා යන්න දවසකට පොඩ ගානේ. දැන් මම නිකන් පොඩි බඩුවක් පෙන්නන්න පොඩ ඉන්න. මේ අහින්නු. ෂේප් එක වෙන්න. මේ තියෙන මම ගත්ත පොත් හරිද? මේ තියෙන්නේ මේ තියෙන පොත් මම මේ බොහොම මෑතකදී ගත්තේ. හරිද? දැන් ඔයාට මේක දැක්කාම හිතන්නේ බුදු අම්මේ මේව කවද කියලා ඉවර කරන්නද කියලා. රයිට්. මේ හැබැයි ඔයාලට කියන්න මම දැන් සාමාන්‍යයෙන් මෙතනින් පොත් 4ක් 5ක් විතර මේ හරි. මල්ලි. හරිද? කැම්පස් වල වැඩි කරලා දැන් ඇවිල්ලා තියෙන සිකුරාදා හවසනේ. හෙට ඇනිද්ද මෙහි ඉඳලා ඌ ආය යනවා කැම්පස්. හරි කොහමද? මේ පොඩ කියවනවා. වාහනේ මං කොළඹ ඉඳන් නුවරට යද්දි මට පැය 3ක් තියෙනවා. හරිද? මං මේ පැය 3ට සාමාන්‍යයෙන් පොතක පිටු 150ක් විතර කියවනවා. ඔයාට කිව්වට විශ්වාස කරයිද දන්නේ නැහැ. අර මගේ තියෙනවා අර මේ ඔඩිබල් කියලා ඇප් එකක් Amazon එකේ. ඒකෙන් මං ඔඩියෝ බුක් එක සල්ලි දීලා ගන්නවා. ඇත්ත පොත ගන්නවා අතට. ලොකු වියදමක් යනවා වරද? ඔයාට එහෙම කරන්න බැරි වෙයි. මං කියන්නේ කරන ඕන දෙයක් කරයි කියන එක මම කියන්නේ දා. හරිද? ඊට පස්සේ මම හෙඩ්සෙට් එක දා ගන්නවා noise cancellation. සද්ද වටේ පිටේ මොකුත් ඇහෙන්නේ නැහැ. ඩ්‍රයිව් කරා යනවා වාහනේ නුවරට. හරිද? ළමයි ටික. මේ මම පොත බල යනවා. එහෙම බලලා සාමාන්‍යයෙන් මට නියර්ලි සතියකට එක පොතක් සති දෙකකට එක පොතක් වගේ පොතේ හැටියට සයිස් එක හැටියට සාමාන්‍යයෙන් ඉවර කරන්න පුළුවන් වෙලා තියෙනවා. අපේ අම්මා මට බැන්න ඉස්සර ඔබ පොත් කියනවා විතරයි කියවන්නේ නැහැ කියලා. ඇත්ත තමයි. මම මීට අවුරුදු 3කට විතර කලින් ඉඳන් මම ගියා මොනවටද මේ බුක් ෆෙයාර් වලට. පොත් ගන්නකොට මට දැන් සල්ලි ටිකකුත් එනවනේ අතට. හෙන ගණන් දීලා පොත් රුපියල් 25000ක් විතර 30000ක් විතර පොත් ගත්තා. ඒ කාලේ මට හෙන ගාණක් ඒක. මෑතකදීම බුක් ෆෙයාර් එකට ගිහිල්ලා ඉවරලා මම සාමාන්‍ය රුපියල් 60000ක විතර පොත් අරන් ආවා. මේ ඊපෙරේදා ඩරාස් එකෙන් දාලා ඉවරලා ලක්ෂයකට කිට්ටු වෙන පොත් ගෙනාවා. ඔතන ඔක්කොම නෑ. ඔය තියෙන්නේ සෙට් එකක්. මම ඔය දැන් මේ දැන් වෙලා කියවන්න ටික. ඇයි පොත් කියවන්නේ? මම සාමාන්‍යයෙන් අනිත් උන්ට මගේ මෙච්චර කාලයක් අවුරුදු ගාණක් හදාගත්ත දේවල් ටික මම එළියට දෙනවා විතරයිනේ කරන්නේ සාමාන්‍යයෙන්. හරිද? තේරෙනව කතාව? මේ මිසක් මගේ ඇතුළට දෙයක් එන්නේ නෑනේ. මම සාමාන්‍යයෙන් ගිහිල්ලා කාත් එක්ක හරි කයියක් දානකොට ළමයි උන්ගෙන් මට ගන්න තියෙන දේවල් ඉතා අඩුයි. එහෙම ගන්න දෙන මිනිස්සු කීප දෙනෙක් එක්ක විතරයි මම ආශ්‍රය කරන්නේ හින්දා. රන්දික අයියා. ඒතර ඔය එහෙම සීමා සතර දිල්ෂාන් කාලි උන් එක කතා කරත් උන් මොන හරි අලුත් දෙයක් කියනවා. ඔක මෙහෙමයි. අපේ ඔළුවත් වෙනස් වෙනවා එතකොට. හරි මලින්ද නම් මට හම්බෙලා නැහැ ලොකුවට. හරිද? මේ ඉතින් මේ එතකොට මම ආශ්‍රය කර පිරිස සීමා කරලා ඉන්නවා සහ මම තව දුරටත් සෙල්ෆ් ඩෙවලොප් වෙන්න ඕන කරන කරුණු මොනවද කියලා බලලා මේ දවස්වල පොඩ්ඩක් මම මේ ඒකට පොඩ්ඩක් ටියුට් ටිකක් පහුගිය ටිකේ හැදුන පෙවුන කට්ටිය උසන් පාට මට ඔයාලා 23 පන්තියේ වෙන්න ඇති. හැබැයි මම Python ටියුට් එකක් දුන්නා මම database ටියුට් එකක් දුන්නා මම number system ටියුට් එක ආයෙ හැදුවා පිටු 52ක් තියෙනවා ඒකේ දැන්. ඇයි කියන්නකො මේ මෙච්චර ළමයි තොගයක් පන්ති වලට ඇවිල්ලා ලංකාවේ හැම ටවුන් එකේම මගේ පන්තිය ලීඩින් වෙලා ඔක්කොම උනාට පස්සේ මම ටියුට් වෙනස් කර ආයෙ හදන්නේ. ඕනේ නෑනේ. ඉස්සෙල්ලා කරපු වැඩේම කරගෙන ගියා නම් ටියුට් දෙනේවට දුන්නා නැතිවට නැත්නම් පොතේ නෝට් එක ලියුවා නම් ළමයි එනවා. මම ඒත් කල්පනා කරනවා නෑ මට තව කර හැකි කියලා. හරිද? අර පොත් ඔක්කොම එකපාර දැක්කාම හිතනවා කොහොමද මේවා කියවන්නේ මේ යකා. පුළුවන් චුට්ට. ඔයාට දැන් මේ වෙලාවේ පට්ට විදිහට මොරාල් අප් වෙලා එක දවසක් උදේ ඉඳන් රෑ වෙනකම් වැඩ කරන එක නෙමෙයි තියෙන්නේ. එහෙම කරපුවාම මාර සතුටක් එනවනේ. ඊළඟ දවසේ වැඩ කරන්න හිතෙන්නේ නෑ. ඒකට සතුටු වෙන්නේ. ඊයේ සතුටෙන් අද ඉන්නවා අතල්ලගේ. හරිද? ඊට පස්සේ මොකද වෙන්නේ? කලින් දවසේ වැඩ කරන්න බැරි වුණා කියලා හිතේ වෙලා දුකයිනේ. ඊළඟ දවසේ දුකෙන් ඉන්නවා. බැරි වුණානේ. කියන. එහෙම ළමයි එක දවසක් පැය 10ක් විතර වැඩ කරලා ඉවරලා ඊළඟ දවසේ ඒ වෙනුවෙන් සතුටෙන් ඉඳලා ඊට පස්සේ දවසේ ඒ වෙනුවෙන් දුකෙන් ඉඳලා ඉවරලා එහෙම හරියන්නේ නැහැ දැන්. ඔයා දවසකට පොඩ්ඩ ස්ට්‍රෙස් වෙන්නේ නැතුව Tamanට ගන්න පුළුවන් කන්ටෙන්ට් එක අරගෙන අද මං database ටිකේ මෙන්න මේ ටික බලනවා. අද මං Python වල මේ ටික බලනවා. අද මං අපි හිතමු number system පාඩම් බලලා ඉවර කරනවා. මං අද ones complement මං අද ඉවර කරනවා. මං අද අරක ඉවර කරනවා මේක ඉවර කරනවා කියලා කොටසක් අරගෙන කොටස අරගෙන ඉවර කරලා pass papers එකක් දෙකක් ලියලා ඉවරලා
කොන්ෆිඩන්ස් එක චුට්ට චුට්ට බිල්ඩ් අප් කරගන්න තනියෙන් මේ වෙලාවේ මේ මොනව හදන්න එපාද මේ in one word consistent yes consistency කියලා කියන්නේ පොඩ්ඩ එක දිගට හැමදාම වැඩ කරන එක. මම ඒක තමයි මේ දවස්වල මගේ ප්‍රොඩක්ටිවිටි එකට කී එක විදිහට අරගෙන යන්නේ. මට එක පොතක් ගත්තාම පිටු 300ක් තියෙනවා කියවන්න බෑ කියලා හිතෙන්නේ. හැබැයි මම පිටු 10 10 15 15 50 50 100 කියවනවා. හරිද? කුරුණෑගල ඉඳන් නුවරට යනකම් කියවනවා. නුවර ඉඳන් කුරුණෑගල යනකම් කියවනවා. කුරුණෑගල ඉඳන් කොළඹට යනකම් කියවනවා. ගම්පහට යනකම් කියවනවා. නිකන් යන්නේ වාහනේ සින්දුවක් අහගෙන ගියාට වඩා හොඳයි පොතක් කියවනවා. හරිද? මේ ඉතින් එහෙමයි. හරි? ඒ විදිහට මම පොත් කියවනවා. මටම පුදුමයි හරිද? අර ඇටොමික් හැබිට්ස් කියලා පොතක් තිබ්බ. පොතම ඉවරයි. සතියයි ගියේ. පොත දැක්කම මට පුදුමයි යකෝ මම මේ කියවුව නේද? ටියුට් එකක් Python වලට පිටු 72 හදලා ඉවරලා ළමයින්ට print කරලා දුන්නාම මට ආස හිතෙනවා මේ යකෝ මාර හැදිල්ලනේ මං හදලා තියෙන්නේ කියලා මට හිතෙනවා. අපිට කරන්න හිතන්න බැරි වැඩ අපිට කරගත්ත හැකි එක දිගට චුට්ට වැඩ කරාට ඔය වැඩේ හොඳට ඔළුවට අරගෙන කරලා බලන්න වරද රයිට්. තමන් එක වැඩක් කළා ඒක සම්බන්ධයෙන් සතුටු වුණාට පස්සේ ඒක හේතු වෙනවා අර නැවත ප්‍රතිපෝෂණයක් එනවනේ ෆීඩ්බැක් එකක් එනවනේ නඩේ අරකට කරා මේකත් බැර නෑ කිය. ඒ හින්දා ඔයා පුළුවන් නම් ලොකු පාඩමකින් වැඩේ පටන් ගන්න. Python වලින් database වලින් පටන් ගන්න මං කියනවාට. කෙල්ල නැත්තම් මෙච්චරක. එතකොට Python වල ලකුණු 20ක් කරනකොට database වලට 15ක් කරනකොට ඔයාලට හිතනවා යකෝ මෙච්චර ලොකු ඒවා කරපු මට මොනවද number system කියන්නේ. එක දෙක පාඩම මට ඇති කජ්ජක්ද කියලා හිතෙනවා. ඔයා නිකම් මේ ටික කරගන්නවා ඊට පස්සේ. maths වලට අවකලන අනුකලයෙන් පටන් ගන්න. හරිද? මේ ෆිසික්ස් වලට පටන් ගන්න යාන්ත්‍ර විද්‍යාව ටික මේ රිවයිස් කරලා ඉවරලා ඉලෙක්ට්‍රොනික්ස් වලින් ඉලෙක්ට්‍රිකල් වලින් පටන් ගන්න. හරි? මේ සුපිරි. හරි. මම ගිහින් එන්නම් ඈ. බැරි වැඩ නෑ හරිද?